අයිබන් හැමදෙනාටම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්ෆිනිටි ආකේඩ් සමග ඉන්ෆිනිටි ආකේඩ් YouTube channel එකේ එහෙම නැත්නම් ඉන්ෆිනිටි ආකේඩ් Facebook page එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ අද අතර මේ බොහොම හදිසියෙ තමයි මේ වීඩියෝ එක ගන්න වැඩ ගොඩාක් මැද්දේ. ඉතින් හදිසි වැඩක් ආවා. ඉතින් යාළුවෙක් එහෙම වැඩක් කරලා දෙන්න කියලා කිව්වහම බෑ කියන්න බෑනේ. මේ තියෙන Dell 3542 එකක්. ඉතින් අතර මේකේ මේ එයා සම්පූර්ණයෙන් ගලවලා තමයි ලැප්ටොප් එක ගලවලා ගෙනාවේ. ඉතින් මේක වෙලා තියෙන්නේ මේ හෝල් IC එක තමයි අවුල වෙලා තියෙන්නේ. ඔයාලට මදබෝඩ් එක දැක්ක ගමන් අඳුර ගන්න පුළුවන් වෙයි. Fx3Mc තමයි මදබෝඩ් එක. මම හිතනවා ඔයාලට පේන ඇති කියලා. රයිට්. දැක්කනේ. ඉතින් මෙන්න මෙතන හෝල් IC එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එකත් මම පේන්න try කරන්න මෙතන පොඩ්ඩක් ඉඩකඩේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. බලමු අපි මම බලන්න ලං කරලා පෙන්නන්න ඔයාලට right focus නම් වෙන පාටක් නෑ. පරිම try එකක් දෙනවා. හරි focus කරා. මේ දෙන්නේ. මේ තමයි hole IC එක. ඔයාලට පේන ඇති. කියන්නේ lid IC එක කියලා කියන්නේ අපි කට්ටිය. lid IC එක hole IC එක මෙන්න මේ තියෙන්නේ. මේක තමයි hole IC එක. ඉතින් මේක තමයි ස්ක්‍රීන් එක කරනකොට වැහෙනකොට ඒක ඩිටෙක්ට් කරන්නේ. එතනින් මැග්නට් එකක් සෙන්ස් කළා තමයි එයා එතනින් වෝල්ටේජ් ගන්නෙ එළියට ගන්නෙ ඊට පස්සේ අයින් කරන්නේ. ඒ දෙකම කරන්නේ ඒක හරහා. ඉතින් ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මම ප්‍රශ්නේ පේනවා නම් ඔයාලට මයික්‍රොස්කෝපික් මෝඩ් එකට දාලා රයිට් අපි මදබෝඩ් එක එළියට ගමු. එළියට අරගෙන ඒක මාරු කරලා ලෑස්ති කරගමු. රයිට් එහෙනම් අපි මදබෝඩ් එක එළියට ගමු. ඊට පස්සේ හෝල් IC එක රිප්ලේස් කරන්න ලෑස්ති වෙමු. හරි ඔන්න මම මදබෝඩ් එක ඩිසැසෙම්බල් ලැප්ටොප් එක ඩිසැසෙම්බල් කරලා මදබෝඩ් එක ගත්තා. ඉවතට මේ තියෙන්නේ මදබෝඩ් එක Fx3Mc හරි ජනප්‍රිය Dell 3542 ලැප්ටොප් එකට තමයි මේක එන්නේ. ඉතින් ඉස්සෙල්ට ටිකක් අමාරුවෙන් බලුවානේ. අපි දැන් බලමු ටිකක් ලං කරලා. right මේ තියෙන හෝල් IC එක පේනවා ඇති. right ඔය තියෙන ක්ලියර් ඉමේජ් එකක් මේ තියෙන හෝල් IC එක. ඉතින් මේක තමයි රිප්ලේස් කරන්නේ. අපි මයික්‍රොස්කෝපික් මෝඩ් එකට යන්. එතකොට බලන්න පුළුවන්. මම ඒ වගේ මේ මගේ ස්පෙයා මදබෝඩ් එකක් තිබ්බා. ඒකේ මෙතන තියෙනවා මේ තියෙන්නේ හෝල් IC එක පේනවා ඇති ඔයාලට. right ඒක දැන් රිප්ලේස් කරන්න තමයි යන්නේ. හරි එහෙනම් අපි මයික්‍රොස්කෝප් එක පැත්තට යමු. හරි ඔයාලට පේනද එතන ID එක කියන්නේ මේ කොම්පොනන්ට් ID එක විදිහට තියෙනෙත් lid SW1 කියන එක. يعني lid switch කියන එක තමයි කට්ටිය පාවිච්චි කරලා තියෙන්නේ මෙතන කොම්පොනන්ට් එකේ නම විදිහට. ඉතින් මෙතන පොඩ්ඩක් ක්‍රිටිකල් මොකද යටේ ප්ලාස්ටික් හවුසින් එකක් තියෙනවා. ප්ලාස්ටික් අර local area network එකේ switch එකේ port එකේ plastic තියෙනවා. ඉතින් ඒකෙන් බොහොම පරිස්සමින් කරන්න ඕනේ. ඉතින් ඒකෙන්ද මම ඉස්සෙල්ලාම ඇත්තටම කරන්නේ මේකට මේ EM ටිකක් තියා ගන්නවා. ඊට පස්සේ තමයි මම මේක remove කරන්නේ මෙතනින්. නැත්තම් වෙන්න පුළුවන් හානිය ටිකක් වැඩි වටපිටාවට. ඒකෙන්ද අපි ඒක බේරගෙන තමයි වැඩේ කරන්න ඕනේ. මම අනිත් බෝඩ් එකත් මේ ලෑස්ති කරන ගමන් තියෙන්නේ. පේන ඇති ඔයාලට. right මේ තියෙන්නේ ඒකත් එතන ලෑස්ති කරනවා. හරි එහෙනම් පටන් ගමු ෆික්ස් කරන process එක. right මට ඊට කලින් ඇත්තටම මේකේ මේ ඔයාලට පෙන්වන්න බැරි වුණා මොකද්ද ප්‍රශ්නේ කියලා. දැන් මේකේ වෙලාවට එක මතක් වුණේ හොඳ වෙලාවට. නැත්තම් ඔයාලට ඒක මිස් වෙනවා. හරි මල්ටිමීටර් එක දාලා පෙන්නන්නම් මේක අපිට ප්‍රශ්නේ මොකද්ද කියලා කියන්න බැරුණානේ කලින්ම. හරි ඔන්න මම දැන් පවර් දෙන්න යන්නේ 19.5 තමයි මේකේ වෝල්ටේජ් එක තියෙන්නේ. හරි ෆ්ලක්ස් තිබර කමන්නේ මම ඔයාලට මොකද්ද වැඩේ කියන එක පෙන්නන්නම්. ඒතර ඔයාලට අයිඩියා එකක් එනවා මොකද්ද කේස් එක කියලා. ඉතින් මේකේ මේ ඔන්න බලන්න
මේක දැන් මේ වෙනකොට මැග්නට් එක මේකට හේතු වෙලා නැති හින්දා මේකේ 3.3 එන කියන්නේ 3.3 මේකට සප්ලයි කරන ලයින් එක අනිත් පැත්තට එන්න ඕනේ. මේ පැත්තේ තියෙන්නේ ග්‍රවුන්ඩ් එක. මේක ග්‍රවුන්ඩ් එක. ඒ කියන්නේ මෙතන තියෙන ග්‍රවුන්ඩ් එක. මෙන්න මෙතන තියෙන්නේ 3.3. ඔයාලට පේනවනේ 3.3 එනවා. හැබැයි මෙන්න මෙතන එකට යන්නේ නැහැ මේ. මේකට එනවා 3.3. නමුත් මෙතන 3.3 යන්නේ නැහැ. මේක තමයි මේකේ ෆේලියර් එක. ඉතින් මේකේ සාමාන්‍යයෙන් මෙතන තියෙද්දි 3.3 අනිත් පැත්තට පාස් වෙන්න ඕනේ. කියන්නේ මේ පැත්තෙන් එන 3.3 එක මේ පැත්තට පාස් වෙන්න ඕනේ. මේ පැත්තෙන් එන 3.3 එක මේ පැත්තට පාස් වෙන්න ඕනේ. නමුත් එන්නේ නැහැ. ඒකෙන් එන්නේ නැහැ කියලා කියන්නේ ඔයාගේ ලැප් එක ඔන් වෙන්නේ නැහැ. මොකද මෙතන ලීඩ් ස්විච් එකේ ලොජික් එකකින් තමයි ඊසි එක ඩිටෙක්ට් කරන්නේ. මේ වෙලාවේ ඒක දැන් ඇත්තටම දැන් මේ වෙනකොට ලොජික් එක තමයි අපි ලීඩ් එක වහලා තියනවා කියන එක. කියන්නේ টොප් එක වහලා තියනවා විදිහට තමයි දැන් ලොජික් එක හැදිලා තියෙන්නේ. මේක ලීඩ් එක ඕපන් කරලා පස්සේ මෙතන 3.3 හැදෙන්න ඕනේ. මම මේ ටච් කරන් ඉන්න පින් පොයින්ට් එකේ 3.3 හැදෙන්න ඕනේ. නමුත් හැදෙන්නේ නැහැ කියලා කියන්නේ ලීඩ් එක අපි වහන් ඉන්නවා කියලා තමයි මෙයා හිතාගෙන ඉන්නේ. ඉතින් ඒක තමයි මේකේ තියෙන වැරද්ද. ඒක නේ ලැප් එක ඔන් වෙන්නේ නැහැ. මේ දෙක ෂෝට් කරපුවාම ඇත්තටම ලැප් එක ඔන් වෙනවා. හරි. එහෙනම් මම දැන් මේක රිමූව් කරනවා. රිමූව් කරලා ඉවර වෙලා අපි බලමු අලුත් එක දැම්මට පස්සේ ලොජික් එක හරියට වැඩ කරනවද කියලා. හරි වැඩේ ඉවරයි. දෙන්න වැඩි හීට් එක දෙන්නත් බෑ නොදිත් බෑ. ඒක ඇස්සේ මේ මොකද්ද එයා ෆ්ලෝ එකේ සරට විසි වෙන්න බලනවා. ප්‍රශ්න ගොඩයි. රයිට් මම හිතනවා වැඩේ හරියද කියලා. අපි මෙතන පොඩ්ඩක් නිකන් ඩ්‍රයිව් ආයේ ගතියක් තියෙනවා. ඒකින්ද මම හිතනවා මේ අපි පොඩි සෝල්ඩර් ලයින් එකක් දැම්මම නම් හොඳයි කියලා හිතෙනවා. right වැඩේ පිළිවෙලයි. හරි සෝල්ඩර් ලයින් එක දාන්න අවශ්‍ය නැහැ. අර ඒ කියන්නේ ෆුට් එකේ උඩට ඇවිල්ලා නැහැ ඊයන්. ඒකින තමයි ඒක වෙලා තියෙන්නේ. right අපි ක්ලීන් කරන්න කලින් කොහොමවත් ටෙස්ට් කරලා බලමු. හරි ඔන්න මම පව දුන්නා.
අපි චෙක් කරලා බලමු පිනවුට්ස් ටික තත්ත්වය කොහොමද කියලා. right හරි 3.3 එනවා. right 3.3 තියෙනවා. හරි නේද ප්‍රශ්නේ? මේ තියෙන්නේ මේ පැත්තෙන් 3.3 ඇවිල්ලා මේ පැත්තට එනවා. මම ඔක පෙන්නන්නම් ඔයාලට ලොජික් එකක් කොහොමද කියලා. මැග්නට් එකක් තියෙනවා නැනෝඩියම් එකක්. ඒක මම දාලා පෙන්නන්නම්. හරි අපි දැන් පවර් දීලා බලමු ඇත්තටම අපි කරපු දේ හරියද ලොජික් එක හරියද කියලා. හරි මිලි ඇම්පියර්ස් 4ක් පෙන්නනවා. ඒ කියන්නේ idle තියෙන ප්‍රමාණය හරිය. ඒ කියන්නේ 3.35 වෝල්ට් ඉනිෂියලයිස් වෙලා තින්නේ. right මම මෙතන මම අතරම 3.35 වෝල්ට් ගැන විස්තර වැඩි කියන්න යන්නේ. අපි මෙතන බලමු lid switch එකේ right මේ pin point එකේ 3.3 තියෙනවා. ඒ වගේමයි මෙතනත් 3.3 තියෙනවා. ඒකෙන්ද ප්‍රශ්නයක් නැහැ. හරි දැන් ඔන්න මම ලොජික් එක පෙන්වන්න යන්නේ. ඔයාලට පේන ඇති මේ තියෙන නැනෝඩියම් හાર્ඩ් ඩිස්ක් එක නැනෝඩියම් මේ මැග්නට් එක දැක්කනේ. ලං කරනකොට අයින් වෙනවා. අර වෝල්ටේජ් එක 0 වෙනවා. ඒ කියන්නේ මේ මෙන්න මේම ලං කරා කියලා කියන්නේ හරියට නිකන් අපි lid එක වහලා තිනවා වගේ. ලැප්ටොප් එකේ lid එක වහලා තිනවා වගේ. ඔන්න අයින් කරපුවාම lid එක ඇරියා වගේ. ඔන්න වහලා තිනකොට ඔන්න එන්නේ නැහැ ලොජික් එකේ හැටියට. ඒ කියන්නේ 0 නේ යන්නේ. ග්‍රවුන්ඩ් වෙලා තියෙන. ඒකෙන්ද ඔන්න වෙන්නේ නැහැ. ලැප්ටොප් එක අපි කොහොම ඔන් කරන් try කරත් ඔන්න වෙන්නේ නැහැ. ඔන්න අපි lid එක ඕපන් කරා. දැන් ඔන්න වෙනවා. ඔන්න ඕක තමයි. ඕකේ. ඇත්තටම අර ස්ලීප් වෙලා තියෙන ලැප්ටොප් එකක් අපි lid එක කරපුවාම මේ එකපාර ඔන් වෙන්නේ කොහොමද කියන ඔකට කලින් කල්පනා කරන්න ඉතින් මේක තමයි සිස්ටම් එක. කියන්නේ මේක ඔන් වෙනකොටම ස්ලීප් වෙලා තියෙනකොට සම්පූර්ණයෙන්ම පවර් ස්ටේට් එක ඩ්‍රොප් වෙන්නේ නැහැ. ඒතකොට ඉන්න පවර් ස්ටේට් එකේ ඉඳන් ඊළඟට අප් වෙන්න මේකෙන් තමයි ලොජික් එක තීරණය කරන්නේ. රයිට් මේක අරපු ගමන් හරි මේක ඇරියා කියන සිග්නල් එක කියන්නේ ලැප්ටොප් එක ඕපන් කරා කියන සිග්නල් එක ගියපු ගමන් ස්ලීප් එකේ ඉඳන් කෙලින්ම ඔන් ස්ටේට් එකට එනවා. එහෙම නැත්නම් සමහර ඒවා තියෙනවා BIOS වලදී අපිට මේ හදන්න පුළුවන් lid open enable කරනවා කියලා කියන්නේ. lid open enable කරලා කියන්නේ මෙතනින් අපි lid එක open කරනවා. මෙතනින් යන signal එක IO එකෙන් detect කරලා ඉවරලා IO එකෙන් දෙනවා BIOS වලට දැන් මම lid එක open කරා දැන් switch on කරන්න කියලා. අන්න එතන switch on වෙනවා. ඔන්න ඔක තමයි මේකේ logic එක. ඉතින් හරි සරලයි වැඩේ වෙනවා. අපි දැන් මෙතන ප්‍රශ්නේ හරි. අපි දැන් lab එක on වෙනවද කියලා බලන්න පුළුවන් අපිට. අපි ඒකත් බලමු check කරලා. මම හිතේ power supply එකෙන් වට බලන්න පුළුවන්. හරි ඔව් ලැප්ටොප් එක ඔන් වුණා. නමුත් ඔන්ලා තියෙන කිසි ප්‍රශ්නයක් නැහැ. ලැප් එක ඔන්ලා තියෙන්නේ. ඇත්තටම හොයාගන්න බැරුණා. right. මේ තියෙන්නේ 2.3 නේ. අපි බලමු ආයෙත්. හරි. ග්‍රවුන්ඩ් එක තියෙන්නේ මේක තමයි මම හිතන්නේ ස්විච් එක තියෙන්නේ. හරි ඉස්සෙල්ලා මාක් හරි ප්‍රශ්නයක් තිබ්බා නේද? ඔව් මම හිතන්නේ මම මොකක් හරි වැරදි එකක් ප්‍රෙස් කරන්න නැති. කොහොමද දැන් අනිවාර්යයෙන්ම ඔන්ලා තියෙන්නේ. හරියටම මිලි ඇම්පියර්ස් 200ක් විතර යූස් කරනවා. ඒ කියන්නේ හරියටම ලැප් එක හරියටම ඔන්ලා තියෙන්නේ. අපි ලැප් එක assemble කරලා චෙක් කරලා බලමු ඩිස්ප්ලේ එනවද කොහොමද තත්ත්වය කියලා. ඊට කලින් පොඩි තව ඩිංගින් අමතක වෙනවා. මේක ක්ලීන් කරන්න අමතක වුණානේ. ක්ලීන් කරලා සම්පූර්ණ ජොබ් එක ඉවර කරමු. ඉතින් අතරම මේ ඉලෙක්ට්‍රොනික දැනුම තියෙන කෙනෙක් ලැප්ටොප් එකක් ස්කීමැටික් එකක් දිගහැරලා පොඩ්ඩක් ලැප්ටොප් එකක් බැලුවට කිසිම ගැටලුවක් නැහැ. මොකද එයාට තියෙන දැනුමින් එයාට හරියටම දැනගන්න පුළුවන් මොකද්ද වෙලා තින්නේ, මොකද්ද කළ යුත්තේ, අන්න ඒ වගේ දේවල් ටික හරියටම දන්නවා නම් කිසි ගැටලුවක් නැහැ. දැන් මේකේ ඒ ගෙනව IT මල්ලි වුණත් එයා අතරම දන්නවා මේ සබ්ජෙක්ට් එක දන්නවා.
නමුත් මේ හෝල් IC එක නැහැයි කියලා තමයි මං ගාවට ආවේ. ඉතින් ඊට පස්සේ තමයි පොරොන්දුනේ වැඩේ කරලා දෙන්නම් කියලා. ඉතින් ඉලෙක්ට්‍රොනික්ස් දන්නවනම් කිසි ගැටලුවක් නැහැ. ඔකට ගලවලා බලලා මේවා කරන්න පුළුවන්. හැබැයි පුරුදු වෙන්න ගලවන්න යන්න එපා. මොකද ඒකෙන් වෙන්නේ අවසානයේ ඔයාලට දුකක් විතරක් ඉතුරු වෙයි. හදිස්සියවත් වෙන මොකක් හරි කොම්පොනන්ට් එකක් ගියොත්. ඉතින් ඇත්තටම මේකත් එයා හොඳට ඩයග්නොස් කරලා තියෙනවා. එහෙම ඩයග්නොස් කරලා කියපු හින්දා තමයි ඒක හරියට මේ වැඩේ කරේ. නැත්තම් ඕක ඔන් වෙන්නේ නැහැ කියලා නෝ පවර් කියලා ගොඩාක් දේවල් කරන්න ඉඩ තියෙනවා. අන්තිමට අපි දන්නේ නැතුව වෙන පාරක ගිහිල්ලා අවසානයේ මදබෝඩ් එක විනාශ වෙලා යන එක විතරයි වෙන්නේ. රයිට්. ඔයාලට පේන ඇතිනේ. දැන් ක්ලීන් එක තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් වැඩේ හරි අපි මදබෝඩ් එක ෆික්ස් කරලා බලමු. හරි මෙන්න තියෙනවා අපි ෆික්ස් කරපු අයිටම් එක. පේන ඇති ඔයාලට. හරි. හෝල් IC එක. ඉතින් මදබෝඩ් එක ෆික්ස් කරලා තියෙන. අතන මේ විදිහටම තමයි මට මේක හම්බුනේ. අපි බලමු ඔන් කරලා. හරි. මෙන්න පවර් LED එක ඔන්ලා තින්නේ. ඔන්නලා ඔෆ් වුණා. රයිට්. ඩිස්ප්ලේ නවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපිට චෙක් කරලා බලන්නත් පුළුවන් හෝල් IC එක දැම්ම හින්දා මම අනිවාර්යයෙන්ම මේක චෙක් කරලා බලනවා. මොකද නැත්තම් සමහරට වෙන ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. අපි බලමු මොකද වෙන්නේ කියලා. රයිට් ඔෆ් වෙලා ගියා. කිසි ගැටලුවක් නැහැ හෝල් IC එක වැඩ. නැකනේ. ඔන්න ඔයාලට මම පෙන්නන්නම්. රයිට්. දැන් පේනවනේ ඩිස්ප්ලේ එකත් පේනවනේ. මේ මැග්නට් එක. රයිට්. දැක්කනේ ඩිස්ප්ලේ එක ඔෆ් වෙලා. මොකද මෙතන ස්ලීප් වෙන්නේ නැහැ. තාම ඔන් වෙලා නැති හින්දා පෝස්ට් එකේ තියෙන හින්දා අර ඩිස්ප්ලේ එක විතරක් ඔෆ් වෙනවා ඔන් වෙනවා. රයිට්. හරි. ඒ කියන්නේ අපේ රෙප එක සාර්ථකයි. අනිවාර්යෙන් හෝල් IC එක දැම්මොත් එහෙම හෝල් IC එක දාලා චෙක් කරන්න. මොකද සමහරට අතනින් කනෙක්ෂන් එක 3.3 එක මේකේ මේ පැත්තෙන් අනිත් පැත්තට එනවා වෙන්න පුළුවන්. නමුත් ඕෆ් වෙන්නේ නැති වෙන්න පුළුවන්. මැච් වෙන හෝල් IC එකක් නෙවෙයි නම් ඕෆ් වෙන්නේ ඒ කියන්නේ ඕෆ් වෙන්නේ නැතුව යන්න පුළුවන්. ඒකින් අනිවාර්යයෙන්ම හෝල් IC එක දාලා ඉවරලා චෙක් කරලා බලන්න. එහෙනම් මේ වගේ රිපෙයාර් ටිප්ස් දැනගන්න රැඳිලා ඉන්න ඉන්ෆිනිටි ආකිඩ් සමග ඉන්ෆිනිටි ආකිඩ් Facebook page එකත් ඉන්ෆිනිටි ආකිඩ් YouTube channel එකත්. ඉතින් YouTube channel එකේ subscribe වෙන්න bell icon එක click කරොත් අලුතෙන් එන videos වල notification ඔයාලට ලැබෙයි. ඒ වගේම videos like කරන්න, පුළුවන් නම් share කරන්න. ඒ වගේම Facebook page එකේ post තියෙනවා. ඔබට like කරන්න පුළුවන්, share කරන්න පුළුවන්. ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ අහන්න. එහෙනම් සුබ දවසක්.